sorry හරි ඉතින් අද වීඩියෝ එකේදී මම කියන්නම් අපි ඉතින් අපි කලින් හදාගත්තු map එක මේ map එකට ටිකක් realistic කරන්න කොහොමද ටිකක් effect එකම දාලා ඒගොල්ලෝ නැස්කම් ටිකක් කරන්න කොහොමද මම කියලා දෙනවා මේ map එකේදී අපි තුන් මේ map එකට අපිට පොඩි මීදුමක් දාගන්න මීදුම සාමාන්‍යයෙන් කඳු සහිත පරිසරයක මීදුමක් තියෙනවා ඒ මීදුම ගන්න මෙහෙමයි visual effect වලට කියලා මේක තියෙනවා atmosphere දෙන්න එපා atmosphere කියන්නේ උඩනේ exponential height fog කියන එක දෙන්න වෙනවා drag and drop කරන්න උඩට පේනවා මෙන්න වගේ පොඩි මීදුමක් ඇඩ් වෙලා තියෙනවා කඳු මුදුන් තියෙන තැන් වල මීදුම නැහැ කඳු යටට තැනක එහෙම ඇඩ්ලා තියෙනවා මීදුම ඒකට මේකේ W click කරලා පුළුවන් මේකේ මීදුමේ ඝනත්වය අඩු වැඩි කරන්න උස පාල ඒක තමන්ට ඉතින් මේ විදිහට ඔයාලා හිතනවා නම් මේ ඔක්කොගෙම sorry exponential height fog එකට ගිහිල්ලා මේකේ මේ පොඩ්ඩක් එන්න ඕන උච්චාර දෙන්න පුළුවන් ගොඩක් එන්න ඕන උච්චාර ගොඩාක් වෙන්න ඕන උච්චාර දෙන්න පුළුවන් උච්චාර දෙන්න එපා සාමාන්‍ය මම මෙච්චර වගේ දෙන්න සාමාන්‍ය මට්ටමනේ ඒක ඊට මම මේක ප්ලේ කරොත් එහෙම මම ගේම් එකේ කොහොම පල්ලෙහාට ගිහලා බලුවොත් එහෙම ලස්සනට අර දැන් මීදුම වැටිලා ඒක ලස්සන පරිසරයක් මට පේනවා මම ක්ලෝස් කරන්නම් ක්ලෝස් කරලා අපේ layer start point එක දැන් යන්න පුළුවන් එහෙම කොහොමද තමයි අපි මීදුමක් ඇඩ් කරගන්න එහෙනම් අපිට පුළුවන් මෙන්න post processing effects දාන්න post processing effect එකක් සාමාන්‍යයෙන් වැටෙන්න නම් sorry post processing effect එකක් හොඳට වැටෙන්න නම් මේකේ තියෙන හොඳට lightning එක මම මේක volume දෙකක් දාන්න විදියක් වන්න volume එකක් දාගන්න post processing effect වැටෙන්න නම් ගොඩක් lightning effect ඒ වගේ දේවල් තියෙනවා තමයි මම දැන් මේ අඩු වැඩි කරන්නේ අඩු වැඩි කරද්දී අපි මේකේ ගස් එහෙම හොඳට දාලා තියෙනවා මම ඉස්සරහ ගන්න ගස් එහෙම ඇඩ් කරන්න කොහොමද මේකට මම මේ ටික් දාන ඒවා ගන්නට මේ map එකට ඇඩ් දෙනවා හරි ඒක post processing effect කියන්නේ ඒවා ඔයගොල්ලෝ තියෙන apply කරද්දී අර option වලට ගියාම තියෙන මේකේ post processing කියන ටික් එකක් දාලා 2x 4x 8x 16x කියන anti-aliasing ඒ වගේ ගොඩක් තියෙනවා ඒ post processing effect වලට දැන් ඒවා ඒක දාගන්න පුළුවන් නේද ඉතින් මේ visual effects ඔයගොල්ලෝ කැමති ඒවා දාගෙන මේක තව map එක ඔයාලට realistic කරගන්න පුළුවන් ඉතින් එහෙම තමයි map එක ඩිසයින් කරන්නේ සා realistic කරන්නේ ලොකු එපිසෝඩ් මම හිතන්නේ 3ක වගේ view කතා කරලා කොහොමද map එකක් හොඳට ඩිසයින් කරගන්න කියලා ඉතින් ඒක තමයි මට කියන්න තියෙන්නේ හොඳට map එක ඉස්සරහ ඩිසයින් කරගන්න ඊට පස්සේ බලමු ඔයාලට ගේම් එකේ අනිත් තැන් වලට යන්න ඇත්තටම map එක ඩිසයින් කරන්න මම හිතන්නේ එච්චර අමාරුත් නෑ මම කරගන්න පුළුවන් එහෙනම් අද එපිසෝඩ් එකේ ඉච්චරයි මගේ channel එක subscribe කරන්න අර bell button එක click කරන්න like කරන්න comment කරන්න මොකද ප්‍රශ්න වලින් අහන්න ප්‍රශ්නයක් නැහැ සුබ දවසක්